ඕන AI agents අතරට අලුතෙන්ම Runner H කියලා AI agent කෙනෙකුත් එකතු වෙනවා. මේක හරියට ChatGPT වලයි Zapier වලයි කොම්බිනේෂන් එකක් වගේ. මොකද වෙබ් ඇප්ස් එක, ඩොකියුමන්ට්ස් එක, ස්ප්‍රෙඩ්ෂීට් වගේ දේවල් එක්ක ඕනි කරන වර්ක්ෆ්ලෝස් ප්‍රොම්ප්ට් එකකින් එක්සිකියුට් කරගන්න පුළුවන්. එක්සැම්පල්ස් විදිහට කිව්වොත් Gmail, Notion, Slack වගේ ඒවත් එක්ක කනෙක්ට් කරලා emails එවන්න, ෆෝම්ස් ෆිල් කරන්න, ස්ප්‍රෙඩ්ෂීට් අප්ඩේට් කරන්න, වෙබ් ඩේටා ස්ක්‍රේප් කරන්න වගේ ටාස්ක් ඔටෝමේට් කරගන්න පුළුවන්. දැනට බීටා වර්ෂන් එකට අපිට ෆ්‍රී ඇක්සස් ලැබෙනවා. මේකේ එක එක අය දැනට කරපු යූස් කේසස් බලන්න එහෙමත් පුළුවන්. තව මේ කියන කනෙක්ෂන්ස් එහෙම හදාගත්තොත් අපේ වැඩ තව තව කරගන්න පුළුවන්. පේමන්ට්ස් වලට අදාළ ෆීචර් එක නම් coming soon. මෙහෙම ඇත්තටම මේ දේවල් වලට අපේ ඩේටා ඇක්සස් කරනවනේ. ඉතින් ඒක හින්දා ඒ දේවල් ගැනත් කන්සිඩර් කරලා මේවා යූස් කරන්න. ගොඩක් අලුත් අලුත් දේවල් මේ වෙනකොට එනවනේ. ඉතින් ඔයාට මොනවද මේ ගැන හිතෙන්නේ? ඔයාලගේ අදහසත් කමෙන්ට් කරන් යන්න. ඉතින් මේකේ ලින්ක් එකත් ඔයාලට අපේ බයෝ එකේ දාලා තියෙන ලින්ක් එකෙන් ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. එහෙනම් අනිත් අයටත් දැනගන්න ෂෙයා කරලා ඔයාට තව මේ වගේ ඉන්ටරෙස්ටිං දේවල් අපෙන් දැනගන්න ඕන නම් දැන්ම අපිව ෆලෝ කරලා තියාගන්න..